පිහිටක් නැති සරණක් නැති සතුටක් ඇති මුහුණක් නැති. පුතා ගෙදර ගියාම සෙල්ලම් කරන්නේ නැසිත් එක්ක. එයාගේ කූඩුවට ගිහිල්ලා සෙල්ලම් කරන්නේ ඔයා. අපි අසරණ වෙලා වගේ. ඒත් පුතාව හැපුවේ නෑ නේද? එයා හරි හොඳයි පුතේ. එයා හරි ආදරෙයි අපිට. මුදු නුවනේ. එයා ගිහිල්ලා පුතේ අපිව දාලා. එයාට ආයි ඔහොම ආත්මෙක ආයි ආත්මෙක කවදාවත් සතුන් කරන්න දෙන්න එපා කියලා අපි ප්‍රාර්ථනා කරමු නේද පුතේ? පුතා ගෙදර ගියාම හැපුවේ නෑ නේද පුතා? සෙල්ලම් කළා නේද පුතත් එක්ක? පුතේ ලැසි.